ඉතින් මේ වීඩියෝ එක අපෙන් ඇඳුම් ගන්න ආසාවෙන් ඉන්න ඔයාලට. ඉතින් කාන්තාවන්ට වගේම කුඩා දරුවන්ට, ඒ වගේම ඔයාලගේ පවුලේ හැමෝටම වුණත් මේ අපෙන් ඇඳුම් ගන්න පුළුවන්. ඉතින් මොනවද කියලා සහ කොහොමද ඔයාලා කැමති විදිහට ඇඳුම් තෝරගන්නේ කියලා ඕඩර් එකක් දාගන්න ඕන විදිහ මම වීඩියෝ එකේදී කියනවා. මුලින්ම කාන්තාවන් සඳහා තියෙන ඇඳුම් මොනවද කියලා බලමු. ලේඩීස් ෆුල් කිට් එක ගන්න පුළුවන්, ෂෝට් එක සහ ටී-ෂර්ට් එක. ලේඩීස් පිජාමා ෆුල් කිට් එක ගන්න පුළුවන්, පෑන්ට් එක සහ ටී-ෂර්ට් එක. ඒ වගේම නයිට් ෆ්‍රොක් ගන්න පුළුවන්, ක්‍රොප් ටොප්ස් ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ගවුම් විවිධ ස්ටයිල් වල තියෙනවා. දිග ගවුම් තියෙනවා. ඒ ඔයාලට අවශ්‍ය විදිහට ඕනම කැෂුවල් ඩ්‍රෙස් එකක් ගන්න පුළුවන්. ඔයාලට ඔෆිස් අඳින්න, ඒ වගේම ගෙදරට අඳින්න මේ කැමති විදිහකට ඇඳුම් තෝරගන්න පුළුවන්. කැමති කලර්ස් ගොඩාක් තියෙනවා. ඒ වගේම ටී-ෂර්ට්ස් තියෙනවා, ඩෙනිම් වලට අඳින ටී-ෂර්ට්ස්, ඒ වගේම ස්කර්ට් ගන්න පුළුවන්. ටොප් එකයි පෑන්ට් එකයි ගන්න පුළුවන්. කපල් ටී-ෂර්ට්ස් ගන්න පුළුවන්. ඒ වගේම ෆැමිලි ටී-ෂර්ට්ස්, ඒ ෆැමිලි ටී-ෂර්ට්ස් කිව්වහම ඔයාටයි බබාටයි ඔයාගේ හස්බන්ඩ්ටයි කලර්ස් මැච් කරලා ටී-ෂර්ට්, ඒ වගේම ඔයාට ගවුම් එහෙම ගන්න පුළුවන්. බබාගේ වයසත් එක්ක ඔයාලට ගන්න පුළුවන්. දැන් අපි බලමු ඔයාලගේ බබාලට තියෙන්නේ මොනවද කියලා. ඉතින් මාස 3 ඉඳන් අවුරුදු 10ක් 12ක් වගේ වෙනකම් බබාලට අපෙන් ඇඳුම් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමේ, අවුරුදු 14 15 වෙනකම් බබාලට ටී-ෂර්ට්ස් ගන්නත් පුළුවන්. ඒ වගේම ඒ මොනවද කියලා මං තව කියන්නම්. ප්‍රින්ටඩ් ටී-ෂර්ට්ස් තියෙනවා. ඒ වගේම ට්වින්ස් බබාලා ඉන්නවා නම් ඒ බබාලා දෙන්නටම එකම විදිහට ටී-ෂර්ට්ස් ගන්න පුළුවන්. ඕනම වයසක බබෙක්ට මාස 3 වගේ ඉඳන් අවුරුදු 15 වගේ වෙනකම් බබාලාට ටී-ෂර්ට්ස් තියෙනවා. ප්‍රින්ටඩ් වගේම නෝමල් ටී-ෂර්ට්ස් ගන්නත් පුළුවන්. ආම් කට් ෆුල් කිට්ස් තියෙනවා. කිඩ්ස් ෆුල් කිට් තියෙනවා. බේබි පිජාමා ෆුල් කිට් තියෙනවා. කිඩ්ස් ෆුල් කිට් කියන්නේ ෂෝට් එකයි ටී-ෂර්ට් එකයි ගන්න පුළුවන්. ඒ වගේම ස්කිනි ෆුල් කිට් එක ගන්න පුළුවන් ගර්ල්ස්ලට. ආම් කට් ෆුල් කිට් එක ගන්න පුළුවන් ඔයාලගේ පුතාලට. බේබි පිජාමා ෆුල් කිට් ගන්න පුළුවන් වර්ග තුනකින්. බේබි බොටම් ගන්න පුළුවන්. ෂෝට් ස්ලීව් සහ ආම් කට් පිජාමා ෆුල් කිට් ගන්න පුළුවන්. ඒ වගේම ගර්ල්ස් පිජාමා ෆුල් කිට් එක ගර්ල්ස් ටී-ෂර්ට් එකත් එක්කම එන පෑන්ට් එකත් එක්ක ගන්න පුළුවන්. බේබි ගර්ල්ස් ටී-ෂර්ට් ගන්න පුළුවන්. ඒ වගේම සමනල අත දාලා තියෙන ටී-ෂර්ට් එක තමයි ඒකට එන්නේ. ඒ වගේම බේබි ගර්ල්ස්ට ෆ්‍රොක්ස් තියෙනවා. ස්කිනි ෆ්‍රොක් ගන්න පුළුවන්. ඒ වගේම ෂෝට් ස්ලීව් ෆ්‍රොක් එක ගන්නත් පුළුවන්. බේබි ගර්ල්ස් ෆුල් කිට් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ සමනල අත දාපු ටී-ෂර්ට් එක සහ ෂෝට් එක. තව ඔයාලට අලුතෙන්ම බේබි නයිට් ෆ්‍රොක් එක ගන්න පුළුවන්. ඒ වගේම අම්මටයි බබාටයි දෙන්නටම එකම කලර්ස් වලින් මැච් කරලා වුණත් නයිට් ෆ්‍රොක්ස් ගන්න පුළුවන්. බබාගේ සයිස් එක වයස බලලා, ඒ වගේම ඔයාගේ සයිස් බලලා ඔඩර් එකක් දාගන්න පුළුවන්. ඒ වගේම බේබි ෂෝට්ස්, ඒ වගේම බේබි ගර්ල්ස් පෑන්ට් සෙට් එක ගන්න පුළුවන්. ඔයාලගේ ඒ කියන්නේ පෑන්ටිස් පැක් විදිහට ගන්න පුළුවන්. පෑන්ටිස් 5ක් 10ක් වගේ කැමති ප්‍රමාණයකින් ඉතාම අඩු මුදලට ඉතාම කම්ෆර්ටබල් මේ පෑන්ට් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට ගන්න පුළුවන් කලර්ස් 10කින් කැමති විදිහට ගන්න පුළුවන්. බේබි ෂෝට් වර්ග දෙකකින් ගන්න පුළුවන්. ඒ වගේම බේබි ස්කිනි ගන්න පුළුවන්, ආම් කට් ටී-ෂර්ට් ගන්න පුළුවන්, ෂෝට් ස්ලීව් ටී-ෂර්ට් ගන්න පුළුවන්, ලොං ස්ලීව් ටී-ෂර්ට් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඇඳුම් ගොඩක් ඔයාලට අවශ්‍ය මොනවද කියලා ඇහුවොත් ඒ ඕනම දෙයක් අපෙන් ගන්න පුළුවන්. කලර්ස් ගොඩක් තියෙනවා, ඒ වගේම ඩිසයින් ගොඩක් තියෙනවා. බබාගේ සයිස් එක බබාගේ වයසට හරියන විදිහට ඕනම බබෙක්ට ගන්න පුළුවන්. හැමෝටම හරියන ඇඳුම් එකම තැනකින් ගත්තොත් ඔයාලට ඩෙලිවරි චාර්ජ් එක වුණත් පහසුයි. ඒක නිසා ඔයාලට ලස්සන ගවුම් ඕනේ නම් පාටි එකට අඳින්න කැමති ඩිසයින් එකට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒ විස්තර දැනගන්න ඕන නම් මගේ සවේෂ් ෆැෂන් WhatsApp channel එකේ link එක මම දෙනවා. ඕන අය inbox message එකක් දාන්න. ඉතින් ඔයාලට ඊට පස්සේ ඔයාලට ඕනේ වගේ ෆොටෝස් මට එවලා ඒ වගේ ප්‍රයිස් සහ ඔයාලට අවශ්‍ය විදිහට කලර්ස් මොනවද කියලා බලා ගන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න මට මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් එකක් දාන්න..